අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ghee cookies කොහොමද හදන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය දේවල් මොනවද කියලා අපි බලමු. ඉස්සෙල්ලාම අපිට අවශ්‍යයි butter oil, එහෙම නැත්නම් එළඟි තෙල් ග්‍රෑම් 200. ඒගාවට පිටි අවශ්‍යයි ග්‍රෑම් 175. කුඩු කරගත්ත සීනි ග්‍රෑම් 125. ඒත් එක්කම තේ හැඳි භාගයක් බේකින් පවුඩර්, සල්සා ගන්න මුද්‍රම් පළන් ටිකක්. දැන් අපි මේ ghee එක දැන් හදන්නේ ඉස්සෙල්ලාම අපි ghee එක හොඳට ඩබල් බොයිල් කරනවා, ටිකක් උණු කරලා දිය කර ගන්නවා. එතකොට තමයි අර පිටි සීනි ඔක්කොම දැම්මට පස්සේ හොඳට මික්ස් වෙලා බෝල් එකක් විදියට එන්නේ. ඉස්සෙල්ලාම අපි මේක ghee එක පොඩ්ඩක් දිය කරගෙන එමු. දැන් මේක මෙහෙම තමයි දිය වුණු ghee ටික, එහෙම නැත්නම් butter oil ටික තියෙනවා. ඊට පස්සේ අපි ඉස්සෙල්ලාම මේකට අඹරගත්ත සීනි ටික එකතු කරනවා. මේක ටිකක් නිවෙනකන් තියන්න. අත ගන්න බෑ නැත්නම් රසය. ඉස්සෙල්ලාම සීනි ටික හොඳට butter oil එකේ දිය කරනවා. එකත් එක්කම මේ වගේ බටර් ගාගත්තු ට්‍රේ එකක් ලෑස්ති කරගන්න. මේක අපි හදලා ගමන් oven එක සෙල්සියස් අංශයට 150ට විනාඩි 10ක් ප්‍රීහීට් කරගන්න. අපි දැන් ටිකකට බේකින් පවුඩර් එකතු කරගන්න. ඒ හැම භාගයක්. මෙහෙම කලවම් කරගත්තොත් හරියි. පිටි ටික එකවරම දාන්න එපා. ටික ටික එකතු කරගන්න. භාගයක් විතර පළවෙනියට දාන්න. ඒක කලවම් කරන්න. පිටි ටිකක් එකතු කරන්න. දැන් අපිට තව පිටි එකතු කරන්න පුළුවන්. අපි තව පිටි ටිකක් අරගත්තා. මේක රොටි බෝලයක් වගේ රොටි අනන රොටි පදම තියෙන රොටි වලට අපි පිටි අනන්නේ ඒ ප්‍රමාණයට වගේ පිටි මදි නම් ටික ටික එකතු කරලා හදාගන්න. හැන්දෙන් අනන්න බැරි වෙනකොට අපි මේ විදිහට හොඳට
අනගන්න. ඒක තවත් ටිකක් පිටි එකතු කරන්න පුළුවන්. මෙහෙම අර ගී එක දිය කරලා ගත්තාම තමයි මෙහෙම හොඳට අර පිටි සීනි එහෙම හොඳට එකතු වෙන්නේ. එහෙම නැත්නම් අර ගී එක උණු වෙලා නැත්නම් පිටි සීනි චුට්ටක් දානකොටම ඩෝ එක ඝන වෙනවා. මේකට තව උනම් පිටි චුට්ටක් එකතු කරගන්න පුළුවන් වගේ. අපි මුලින්ම දැම්මේ ජෑම් 175. තව පොඩ්ඩක් එකතු කරගත්තාම හරියි. මේ විදිහට බෝලයක් වෙනකන් හොඳට අනා ගන්න. පිටි මදි වුණොත් චුට්ටක් ඉහලා අනාගත්තට කමක් නැහැ. ඊට පස්සේ අපි මේකෙන් පොඩි පොඩි බෝල අරගෙන හොඳට මේ විදිහට අනලා බෝල කරලා මේකින් ට්‍රේ එකේ එහෙම තියාගන්න. හොඳට බෝල් කරලා තද අල්ලේ තියලා මෙහෙම හොඳට බෝල් කරන්න. පොඩ්ඩක් ඈතින් තියාගන්න. ඊට පස්සේ මේ විදිහට එක උද්දර ගම්ස් එක ගානේ තියලා මේ විදිහට සරසවන්න. මේ විදිහට කුංචි බෝල හදලා හොඳට මට තවරගත්ත ට්‍රේ එක මේ විදිහට තියලා විනාඩි 15-25ත් අතර සෙල්සියස් අංශක 150ට බේක් කරගන්න. විනාඩි 20ක් බේක් කරාට පස්සේ මේ විදිහට තමයි අපේ ගී කුකීස් තියෙන්නේ. අපි දැන් මේක රස්නේ අපි දැන් මේක සර්ව් කරලා බලමු. මේ විදිහට පිටිපස්සත් හොඳට බේක් වුණාට පස්සේ මේ වගේ කුකීස් මට නම් 50ක් වගේ මේ මන් දීපු මෙෂර්මන්ට් එකට හදාගන්න පුළුවන්. ඕගොල්ලෝ හදලා කාලා රස බලන්න.